පෙනුමෙන් විතරක් නෙවෙයි, වේගයෙන් සහ තාක්ෂණයෙන් පිරුණු පාරේ රජෙක් වගේ යන්න පුළුවන් බයික් එකක් නම් අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ ජපානයේ සුපිරි නිපැයුමක්. මේ Yamaha MT-15. මුලින්ම බලන්න මේකේ ආකර්ෂණීය පෙනුම. ඩාර්ක් වොරියර් සංකල්පයට නිර්මාණය වුණු මේ බයික් එකේ ඒ රොබොටික් ස්ටයිල් එකට තියෙන LED හෙඩ්ලැම්ප් එක ඕනෑම කෙනෙක්ගේ ඇස දවාලන සුළුයි. ඒ වගේම කියන්න ඕනි මේක ජපානයේ තාක්ෂණයෙන් ඉන්දියාවේ නිෂ්පාදනය කරලා ලංකාවට එන සුපිරි මැෂින් එකක්. දැන් අපි කතා කරමු මේකේ තියෙන ඒ සුපිරි බලය ගැන. මේකේ තියෙන්නේ 155 ලික්විඩ් කූල්ඩ් එන්ජිමක්. හැබැයි මේකේ විශේෂත්වය තමයි VVA තාක්ෂණය. මේ නිසා ලෝ එන්ඩ් එකේදී වගේම හයි ස්පීඩ් වලදීත් බයික් එකට එක වගේ සුපිරි වේගයක් ලබා ගන්න පුළුවන්. අශ්ව බල 18.4ක බලයක් එක්ක මේක මේ සෙග්මන්ට් එකේ තියෙන වේගවත්ම බයික් එකක්. ආරක්ෂාව අතින් බැලුවොත් අප්සයිඩ් ඩවුන් ෆෝක්ස් සහ ට්වින් චැනල් ABS පද්ධතිය නිසා ඕනෑම වංගුවකදී වගේම හදිසි තිරිංග යෙදීමකදීත් උපරිම පාලනයක් ලැබෙනවා. ඒ වගේම ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් වගේ නවීන ආරක්ෂිත ක්‍රමවේද මේ බයික් එකට අමතර වටිනාකමක් එක් කරනවා. ඉන්ධන පිරිමැස්ම ගැන බැලුවොත් මේ වගේ පර්ෆෝමන්ස් බයික් එකක ලීටරයකට කිලෝමීටර් 45ත් 50ත් අතර ප්‍රමාණයක් පදින්න පුළුවන්. මිල ගැන කතා කළොත් ලංකාවේ වෙළඳ පොළේ මේ බයික් එක රුපියල් ලක්ෂ 14.80ක වගේ මිලක ඉඳන් ඉහළට විකිණෙනවා. ඔයා හොයන්නේ සාමාන්‍ය බයික් එකට වඩා එහා ගිය පවර් එකක් සහ ප්‍රීමියම් පෙනුමක් නම් Yamaha MT-15 කියන්නේ ඔයාටම හදපු මැෂින් එකක්. ඔයත් MT fan කෙනෙක්ද? ඔයා කැමතිම කලර් එක කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා..